ඉතින් ගිය සතියේ අපි කතා කරේ හැකර්ස්ලාගේ levels සම්බන්ධයෙන්. right? මතක ඇති කියලා හිතනවා. ඉතින් අපි පළවෙනියට කතා කරා noob කියලා level එකක්. ඉතින් noob level කියලා කියන්නේ hacker කෙනෙකුගේ සාමාන්‍ය beginner level එක. ඒ කියන්නේ ඔයාලා වගේ මේ knowledge එක ලබා ගනිමින් දැනුම ලබා ගනිමින් ඉතින් ඔයා හිමින් මේ ෆීල්ඩ් එක අධ්‍යයනය කරමින් බොහොම ප්‍රොපර් විදියට නියමාකාරයෙන් මේක අධ්‍යයනය කරගෙන යනකොට තමයි අපි කියන්නේ ඒ කෙනෙකුට noob කෙනෙක් කියලා. ඊළඟට අපිට කියන්න පුළුවන් ethical hacker කෙනෙක් බවට පත් වෙනවා කියලා එකපාරට අපිට එතෙන් දෙනවා කියන එක නෙමෙයි. නමුත් තවදුරටත් හොඳට knowledge එක ලබාගෙන ඉස්සරහට යනකොට ඔයාට ethical hacker කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. right? ඉතින් ඔයා මේක professionally වෘත්තීය මට්ටමින් මේක කරනවා නම් ඔයාට pro hacker කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. professional hacker කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් ethical hacker කෙනෙක් ඊළඟ level එක pro hacker කියලා කියන්නේ ඊට වඩා advanced knowledge එකක් ලබාගත්ත කෙනෙක් තමයි අපි pro hacker කියලා කියන්නේ. ඉතින් මේ දෙගොල්ලම ethical hacker සහ pro hacker කියන දෙගොල්ලම සාමාන්‍ය system එකට enter වෙන්නේ system එකේ කවුරු හරි අයිතිකාරයෙකුගේ අවසරයක් ඇතුව. ඉතින් යම්කිසි system එකක් ඔයාලට hack කරන්න ඕන නම් ඒ system එකේ අයිතිකාරයාට අපි කියලා. ඒ system එක චුට්ටක් hack කරලා පෙන්නනවා. මට පේන හැටියට මේකේ දුර්වලතාවයක් තියෙනවා. මේක hack කරලා මට ඔයාලට පෙන්වන්න පුළුවන්. මොකක්ද මේකේ vulnerability එක. එහෙම නැත්නම් මේකේ තියෙන දෝෂය මොකක්ද කියලා හොයලා දෙන්න පුළුවන්. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ ethical hackers ළඟින් සහ pro hackers ළඟින් අන්න ඔය වැනි දෙයක් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි එතනිනුත් එහාට ඉගෙන ගන්නකොට අපිට පුළුවන් light hacker කෙනෙක් බවට පත් වෙන්න. ඉතින් තවදුරටත් advanced knowledge එක වාට acquire කරගෙන යනකොට. ඉතින් තවදුරටත් ඔයා මේකේ gold level එකකට යනවා නම් ඔයාට පුළුවන් omniscient කියලා level එකක්. මම මේක කලින් වීඩියෝ එකේ විස්තරාත්මකව කතා කරලා තියෙනවා. ඔයාලට පුළුවන් කලින් වීඩියෝ එක ඕනනම් බලන්න. omniscient කියන level එක ඇවිල්ලා මම කිව්වා වගේ hacker කෙනෙකුගේ gold level එකක්. නිකන් දෙවියෙකුගේ එකක් සමහරට ඒක මිත් එකක්. ඒක මිත්‍යාවක් හැටියටත් අපිට ඕන සලකන්න පුළුවන් මේ level එකක්. ඒ කියන්නේ beyond human capabilities. ඒ කියන්නේ මිනිස්සුන්ගේ හැකියාවන් වලින් මුත් එහා ගියපු හැකියාවක් තියෙන කෙනෙක්. ඉතින් අපි දකිනවා movies වල ගොඩක් වෙලාවට ඔය omniscientලා එහෙම නැත්නම් ඔය මං කියන මේ gold level එකේ hackersලා පෙන්වන්න උත්සාහ කරන ඕන system එකක් hack කරන්න පුළුවන් කියන level එක පෙන්වන්න උත්සාහ කරනවා. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් අපි hacking field එකක ඔයා ඉදිරියට යනකොට ඔයා achieve කරගන්න ඕනේ levels වෙන්නේ. ඉතින් ඔයාට hacking සම්බන්ධයෙන් ඒ hacking operation එකක් කරන්න අවශ්‍ය නම් ඔයාට අනිවාර්යෙන් ඒකට platform එකක් අවශ්‍ය වෙනවා. මේ platform එක කියන්නේ අදහස් කරන්නේ operating system එකක් අවශ්‍ය වෙනවා. ඉතින් operating systems වලින් විශේෂයෙන් ඔය Linux operating system තමයි අපි hacking සඳහා පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙනුත් Debian OS type එක තමයි වැඩිපුරම පාවිච්චි කරන operating system type එක වෙන්නේ. ඉතින් ඒකෙනුත් ඔයාලා ගොඩක් අහලා තියෙනවා Kali Linux ගැන සහ Parrot OS එක වගේ එකක් ගැන. ඔය Weekthon Linux කියලා තියෙනවා. ඉතින් ඒ වගේ Blackbox කියලා තියෙනවා. ඉතින් Arc කියලා තියෙනවා. Red Hat කියලා තියෙනවා. ඉතින් වගේ ගොඩාක් Linux operating systems තියෙනවා අපිට hacking සඳහා පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ගොඩක් famous operating system type එක තමයි අපි කතා කරන Kali Linux platform එක. ඉතින් මම උත්සාහ කරනවා ඔයාලගේ එක්ක වැඩ කරද්දී Kali Linux එක්ක වැඩ කරලා කොහොමද බය වෙන්න එපා. මොකද හේතුව මේ ඔයාට මේ Kali Linux එක්ක වැඩ කරපුවාම ඒකම ඕන වෙයි කියලා නෙමෙයි අදහස් කරන්නේ. ඒක තුලින් ඒකේ වැඩ කරන්නේ Linux command. එතකොට Parrot OS එක ගත්තත් ඒකෙත් වැඩ කරන්නේ අපි මේ කතා කරන tools ඒ කියන කතාවම තමයි. හැබැයි ඉතින් ඔයා එක්තරා OS එකකට ෆැමිලියර් වුණාම ඔයාට ඒකත් එක්ක වැඩ කරන්න ඉතාම පහසුයි. ඒක නිසා ඉතින් ඔයා එක operating systems මුලින් try කරලා බලන්න. හැබැයි ඒක OS එකක් එක්ක ඔයාට වැඩිපුර ෆැමිලියර් වෙන්න වෙනවා. මොකද ඔයාගේ journey එක පටන් ගන්න operating system පාවිච්චි කර ඉන්න එක ගැන නෙමෙයි. ඒ operating system එක platform එකක් කරගෙන ඔයා කොහොමද hacking operation එකක් කරන්නේ. හැබැයි මතක තියාගන්න මේ අපි කරන්නේ ethical hacking operation එකක් කියන එක මතක තියාගන්න. තව කාටවත් හානියක් වෙන වැඩක් නෙමෙයි මේ කරන්න උත්සාහ කරන්නේ. ඉතින් එහෙනම් අපි මේ වගේ Kali operating system එකක් එහෙම නැත්නම් ඔය කියන Linux එකක් අපි කොහොමද අපේ Windows PC එකකට configure කරගන්නේ. එහෙම නැත්නම් ඔයා වෙනම computer එකකට දාගන්නවා නම් මේ වගේ platform එකක් කොහොමද දාගන්නේ. අපි කොටිම ගොත් pre-configuration එක අපි කරන්නේ කොහොමද කියන එකට බලන්න පුළුවන්. මුලින්ම කියන්න ඕනේ ඔයා Kali operating system එක install කරන්න කලින් ඒ කියන්නේ ඔයා hacking වලට පාවිච්චි කරන operating system එක කියන්නේ අපේ platform එක. ඒකේ ඉඳගෙන තමයි අපි හැම tool එකක්ම හැම coding එකක්ම හැම hacking experiment එකක්ම අපි කරන්නේ Kali Linux කියන operating system එක තුලින්.
රයිට්. ඒතකොට ඒක ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ඔයාලට කැමති නම් කෙලින්ම ලැප්ටොප් එකක් ඔයාගේ තියෙනවා නම් හොඳ performance තියෙන ලැප්ටොප් එකක්. එතකොට ඔයාගේ ඩෙස්ක්ටොප් එක තියෙනවා නම් ඔයාලට කාලි ඔපරේටිං සිස්ටම් එක ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හැබැයි කොහොම නමුත් ඔයා වඩාත් හොඳයි මේ වගේ ඔයා ඉගෙන ගන්න ගමන් නිසා විශේෂයෙන් virtual PC එහෙම නැත්නම් virtual box කියන tool එකට ඔයාගේ ඔපරේටිං සිස්ටම්ස් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් නම් හැම ටෙස්ටිං එකකටම ඒක ගොඩක් වෙලාවට හොඳයි. මම අදහස් කරන්නේ virtual box කියලා කියන්නේ ඔයාගේ බේස් ඔපරේටිං සිස්ටම් එක හානියක් වුණොත් සමහර විට ඔයාට ආපහු මේ අවශ්‍ය tools run කරගන්න අවශ්‍ය ඔක්කොම මුල නැති වෙලා යනවා. ඒක නිසා ඔයාගේ experiments, ඔයාගේ testing හැම දෙයක්ම ඔයා වෙනම ඔයාගේ base operating system එක Windows ඇතුලේ වෙනම virtual environment එකක් හදලා ඒකට පුළුවන් නම් ඔයාට ඔයාගේ operating systems දාලා ඒක ටෙස්ට් කරන්න මේ හැම hacking technique එකක්ම ටෙස්ට් කරන්න ඔයාගේ කෙලින්ම කම්පියුටර් එකේ තියෙන එහෙම නැත්නම් ලැප්ටොප් එකේ තියෙන ඔයාගේ බේස් ඔපරේටිං සිස්ටම් එක Windows 10 නම් එහෙමයි 11 නම් එහෙමයි ඔයා සාමාන්‍යයෙන් පාවිච්චි කරන වගේ PC එකේ OS එක. ඒකට හානියක් වෙන්නේ නැහැ. හානියක් වෙන්නේ අපි virtual box එකේ දාපු ඔපරේටිං සිස්ටම් එකට තමයි. අපි දුම් වෛරස් එකක් ලියන්න ඕන නම් ඔයාට ඒ වෛරස් එක අපිට ලියලා ඔයාගේ Windows ඇතුලේ දුවන Windows වලට ඒ වෛරස් එක virtual box එකේ දුවනවා කියලා කියන්නේ ඔයාගේ base OS එක ඇතුලේ තවත් OS එකක් දුවන්න පුළුවන් විදිහේ environment එකක් හදන එක තමයි ඔයා virtual box එකේදී කරන්නේ. එතකොට මේ virtual box එක ඇතුලේ තියෙන operating system එකට හානි කරන්න හරි ඕන දෙයක් ඔයාට කරන්න පුළුවන්. මොකද ඔයාගේ කෙලින්ම ප්‍රධාන operating system එකට කම්පියුටර් එකේ තියෙන එකට හානියක් වෙන්නේ නැති නිසා. රයිට්. ඉතින් අපි ඉස්සලාම කරමු බලන්න virtual box එක අපි download කරගන්න ඕනේ. දැන් මම මගේ Windows 10 නම් එහෙමයි, Windows 11 නම් එහෙමයි. මම මගේ Windows 10 තියෙන නිසා මම Windows 10 වලට අවශ්‍ය විදිහට මගේ virtual box environment එක මම download කරගන්නවා. එතකොට Windows host එකට තමයි ඔයා download කරනවා නම් ඔයා Windows නම් ඉතින් ඔයා Linux වලටම දාගන්නවා නම් ඒක වගේ virtual PC එකක වෙන එකක්. ඒතර Mac operating system එකක් තියෙනවා. ඒකට දානවා නම් ඒක වෙනම download කරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ මම download කරගන්නේ Windows host කියන එකට. right ඉතින් මෙගාබයිට් 106ක් විතර වෙන tool එකක් මේක. අපි ගිහිල්ලා බලමු download වෙලා තියෙන location එක කොහොමද කියලා. එතන ඉඳන් මම මේ virtual PC එක ඔන්න install කරන හැටි ඔයාලත් එක්ක කතා කරන්නයි හදන්නේ. right එහෙනම් මම ඔන්න double click කරනවා. right එතකොට ඔයාලට තියෙන්නේ මේක yes කරන්න. එතකොට ඔයාගේ setup එක load වෙයි. සමහර විට installation එකේදී ඔයාට VM virtual box එක නෙමෙයි මම මේක මේ වගේ එකක් එන එක ඇත්තටම හොඳයි මොකද සමහර අයගේ PCs වල මෙන්න මේ Microsoft Visual C++ 2019 කියන මේ පැකේජ් එක ගොඩක් වෙලාවට නැති වෙන්න පුළුවන් විශේෂයෙන් දැන් පිරිමි ළමයිගේ නම් මේ විශේෂයෙන් කොල්ලෝ මම අදහස් කරන්නේ ඉතින් ගේම්ස් ප්ලේ කරන නිසා ඒගොල්ලෝ සමහරට ගේම්ස් එක්ක මෙන්න මේ වගේ මේ පැකේජ් එක ගොඩක් වෙලාවට ඒගොල්ලන්ට ෆික්ස් වෙනවා. ඉතින් නමුත් ගර්ල්ස්ලා ගොඩක් ඔය ලොකු ගේම්ස් එහෙම ඉන්ස්ටෝල් කරන්න නැති නිසා මේ පැකේජ් එක සමහර විට ඒගොල්ලෝගේ PCs වල නැති වෙන්න පුළුවන්. ඒ අයට තමයි විශේෂයෙන් මේ ප්‍රශ්නේ එනවා නම් එන්නේ. මෙහෙම එකක් ආවොත් ඔයාට තියෙන්නේ මේක Microsoft official website එකෙන් ඔයාට download කරලා install කරන් පස්සේ ඔයාට ඕනනම් machine එක restart කරන්න වෙන්න ඉඩ තියෙනවා. එහෙම ඇවිල්ලා ඔයාට ආපහු virtual PC virtual box එක ඔයාට run කරලා install කරන්න පුළුවන්. මේ package එක install කරන්න නැතුව මෙතනින් එහාට ඔයා මේ virtual box එකට අවශ්‍ය වටපිටාව හැදෙන්නේ නැහැ. එහෙනම් ඔයාට ඉස්සල්ලා මේ කියන package එක අපි install කරමු. Visual C++ 2019 කියලා මම ඔන්න search එකේ ගහන. එතකොට ඒකේ official site එකට යන්න. එතනින් download කරන එක තමයි වඩාත්ම හොඳ.
2015 ඉඳන් 2022 දක්වා තියෙන රේන්ජ් එකේ තියෙන අවශ්‍ය ඒ කෙරෙන දේවල් ඒ එන්වයරන්මන්ට් එක මේක ඔයාලට ඕන රීඩ් කරලා බලන්න පුළුවන්. ඒ ටික ඔක්කොම ඉන්ස්ටෝල් වෙනවා කියලා තමයි මේ පැකේජ් එක තුලින් මේකේ අදහස් කරන්නේ. ඉතින් අපි බලමු ඉන්ස්ටෝල් කරලා. දැන් අපිට ප්‍රශ්නයක් නැතුව virtual box setup එක රන් වුණා. ඉතින් අපිට තියෙන්නේ next කරලා අයිත් මම හොඳට කියවන ගමන් මෙතන ගැටලුවක් නැහැ. මෙතන next එකට network interface warning එකක් තියෙනවා. ඒව ගණන් ගන්න එපා. Proceed with installation now. Yes. Install. right එතකොට ඔයාට ඉන්ස්ටෝලේෂන් එක ඉවරනම් පස්සේ ඔයාට මෙතනම ඕන ස්ටාර්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ටික් එක අයින් කරලා පස්සේ ඔයාට මෙතන ඩෙස්ක්ටොප් එකෙන් අරගෙන රන් කරන්නත් පුළුවන්. ඉතින් මම මේකේ කොහොමත් මේවා ෆ්‍රී versions නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. ක්‍රැක් කරන්න මොකුත් දෙයක් නැහැ. නිකම්ම ෆිනිෂ් කරපුවාම අපි ස්ටාර්ට් වෙන්න දෙමු. ටූල් එක ස්ටාර්ට් වුණාන් පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. මෙතනදී පුළුවන් ඔයාට මේ ඔප්ෂන්ස් අපි හිමීට ඉස්සරහදී කොහොමද අපිට කතා කරනවා. දැනට මම කෙලින්ම පෙන්නන්නම්. ඔයා අලුත් OS එකක් දානවා නම් දැන් අපි දන්නවා දැන් මේක තමයි අපේ base OS එක. මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඔයාලට පේන එක. මේ තමයි අපේ ඔය කියන ටූල් එක. මේ ටූල් එක ඇතුළට තමයි අපි තවත් ඔපරේටිං සිස්ටම් එකක් දානවා නම් ඒක කරන්න හදන්නේ. දැන් මම හිතනවා ප්‍රැක්ටිකල් එක ඔයාලට මේ වැඩේ හොඳටම තේරෙයි කියලා. නිසා මම මෙන්න මෙතන new කියලා අරගන්නවා. new කියන එක ගත්තාන් පස්සේ ඔයා දාන OS එකට Windows 10 නම් Windows 10 වෙන්න පුළුවන්. ඒතකොට Windows 10 ඇතුළේ Windows 10 මේ tool එක ඇතුළේ තමයි Windows install වෙන්නේ. ඒතකොට Windows 7 නම් එහෙමයි. ඒතකොට Linux OSs එහෙමයි. ඒතකොට ගොඩාක් මෙන්න මෙතන අපිට දැක ගන්න පුළුවන් Microsoft Windows නම් ඔයාට Windows versions ඔක්කොම වගේ මෙතන පේන්න තියෙනවා. Windows 3.1 වල ඉඳන්ම මේක support කරනවා. එතකොට Windows NT 2000 XP වල 64 bit version එක Vista 2008 7 8 2012 server versions තියෙනවා මේකේ servers ඒ කියන්නේ client Windows විතරක් නෙමෙයි 2019 Windows කියලා තියෙනවා. ඉතින් ඔය විදිහට අද Windows කියලාත් ඒගොල්ලෝ option එකක් දීලා තියෙනවා. ඉතින් අපි Linux environment එක ගත්තොත් Linux වල Oracle Mandriva ඔය තියෙන ගොඩාක් OS වර්ග තියෙනවා. Linux ඔයා දැකලත් නැතුව ඇති සමහර මේ OS වර්ග ගොඩක් අහලත් නැතුව ඇති. ඉතින් අද Linux කියලාත් option එකක් දීලා තියෙනවා. සමහරලාට මෙතන list එකේ නැති operating system එකක් තියෙනවා නම් Linux platform එක එකක් එතකොට පුළුවන් මේ අද Linux වලට දාලා අපිට setup එකක් කරගන්න. ඉතින් අපි ඔය ගොඩක් වෙලාවට මේ කාලි Linux එක එක්ක Debian මෝඩ් එකේ හෝ එහෙම නැත්නම් Ubuntu version එකකින් තුලිනුත් සමහරලාට install වෙන්න බොහෝ විට ඉඩ කඩ තියෙනවා. අපි බලමු ඒක install කරද්දි කාලි Linux එක. එතකොට අවශ්‍ය OS එක ඔයාට OS එකේ නම මෙතෙන්ට දාලා ඔයාට ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ කියන ඕනම ඔපරේටිං සිස්ටම් එකක ISO image එක. ඒක මම පෙන්නන්නම් සමහර අය ISO image කිව්වම මොකක්ද කියලා දන්නේ නැතුව ඇති. ඉතින් ඒක අපිට මෙතන තියෙන browse කරලා select කරලා දෙන්න. ඉතින් අපි ඒක කරන හැටි ඊළඟට බලමු. මම කලින් වීඩියෝ එකේ ඔයාලට පෙන්නුවේ මෙන්න මෙතන virtual box එකේ මේ virtual box එකේ තිබුණු මේ Windows 10 තුල install කරපු තවත් virtual box එකක්. ඒ කියන්නේ ඔයාලට මම මේක කෝකටත් පෙන්නන්නම් නැවතත්. මම මේක start කරලා right එතකොට මෙන්න මෙතන virtual box එක තමයි මම ඔයාලට මේ Windows ඇතුලේ install කරලා පෙන්නුවේ. මොකද මම දැනටමත් මගේ base operating system එකේ මෙන්න මගේ base operating system එකේ මම virtual box එක install කරලා ඒකේ කාලි Linux Windows 7 Windows 7 එකේ Ultimate Pro version එක Metasploitable කියලා එකක් තියෙනවා. ඔයාලට ඉස්සරහට ඉගෙන ගන්න Windows 7 32 bit එකක්. ඊළඟට අපි Windows 10 මේ වෙලාවේ running කියලා state එකේ තියෙනවා. අතට ඒ running වෙන Windows ඇතුලේ දැන් මේක virtual box එකක් right. මගේ කෙලින්ම මගේ machine එකේ තියෙන Windows 10 OS එකට දාපු virtual box එක ඇතුලේ Windows 10 තමයි මේ මම run කරගෙන ඉන්නේ. මේන් පේනවා ඔයාලට
එතකොට ඒක ඇතුළට තමයි මම ආයෙත් virtual box දාලා මොකද මම අර කලින් මගේ OS එකට දාලා තියෙන නිසා මට ඒක ආපහු uninstall කරන්න ගියොත් කරදරයි. ඉතින් මම මේක ඇතුළට ආපහු virtual box එක දාලා ඒක තමයි ඔයාලට open කරලා පේන්නේ. මම හිතනවා වඩාත් පැහැදිලි දැන් Windows ඇතුලේ තවත් operating system එකක් ඇතුලේ operating system එකක් දුවන්නේ කොහොමද කියන එක operating system එකක් ඇතුලේ operating system එකක් ඇතුලේ operating system එකක් විදිහට මේක ඉස්සරහට අපිට ඕන නම් අරගෙන යන්න පුළුවන්. ඉතින් අපිට තේරුමක් නැහැ එහෙම අරන් ගිහිල්ලා. ඉතින් මෙතනින් පස්සේ මම ඔයාලට මගේ කෙලින්ම බේස් ඔපරේටිං සිස්ටම් එක තුල මම මේ ඉන්ස්ටෝල් කරලා දැන් මේවා මම ආයෙත් ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම් කාලි කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා නැවතත් ඒක ගැටලුවක් නෑ මොකද මගේ PC එක කෙලින්ම මම මේක පාවිච්චි කරද්දි මට ටිකක් ස්පීඩ් එක වැඩි නිසා මම මේකෙදී නැවතත් මේ ඔපරේටිං සිස්ටම්ස් ඔයාලට ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම්. එහෙනම් ඔන්න අපි ඊළඟට කරන්න යන්නේ අපිට අවශ්‍ය අපි කාලි ලිනක්ස් ප්ලැට්ෆෝම් එක එහෙම නැත්නම් ඔපරේටිං සිස්ටම් එක මේ virtual box එකට ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියලා බලන එක.